කොහොමද ගයිස්, අද මගේ අතේ මෙන්න මේ වගේ පුංචි ගැජට් එකක් තියෙනවා. ඉතින් මේක පාවිච්චි කරොත් ඔයාට ලංකාවේ ඕනම ගෙදරක එහෙමත් නැත්නම් ලෝකේ ඕනම රටකට ගිහිල්ලා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක චාර්ජ් කරගන්න එහෙමත් නැත්නම් ඔයාට කරන්ට් අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ පුංචිම පුංචි ගැජට් එක මං සල්ලි දීලා ගත්තේ නෑ. මේක මට ගිෆ්ට් එකක් විදියට තමයි හම්බුනේ. ඉතින් ඩෙරිව් කියලා ලෝකේ අංක එකේ ට්‍රේඩින් බ්‍රෝකර් කෙනෙක් ඉන්නවා. ඉතින් මෙයාලට දැන් අවුරුදු 25ක් සපිරිලා තියෙන්නේ. ඉතින් ඒ ප්‍රීතිය නිමිත්තෙන් ලංකාවෙත් ඉවෙන්ට් එකක් පැවැත්වුණා. කිංස්බරි එකේ තමයි මේක තිබුණේ. මේකට YouTuber කෙනෙක් වශයෙන් මටත් ඉන්වයිට් එකක් හම්බුණා. ඉතින් මාත් මේකට සහභාගී වුණා. ඊට පස්සේ තමයි මට මේ පුංචි ගැජට් එකයි ඒ වගේම මේ ඇඳන් ඉන්න ටී-ෂර්ට් එක ඊට අමතරව මෙන්න මේ වගේ බොටල් එකකුත් හම්බුණා. ඉතින් මේ හැම දෙයකින්ම මගේ අවධානය ලක් වුණේ මෙන්න මේ පුංචි ගැජට් එක. හරි, දැන් අපි මේ ගැජට් එක ගැන කතාව පටන් ගන්නවා නම් මේක ඇතුලේ තියෙන මල්ටි ෆන්ක්ෂනල් ට්‍රැවල් ඇඩැප්ටර් එකක්. අපි මේ ගැජට් එක ඕපන් කරලා බලන්න කලින් ලංකාවේ අපිට මේ ගැජට් එක වැදගත් වෙන්නේ ඇයි කියලා දැනගෙන ඉන්න ඕනේ. ඉතින් අපි සාමාන්‍යයෙන් ගෙදරකින් ගෙදරකට යනකොට අපිට කරන්ට් අවුට්පුට් එකක් එහෙම නැත්නම් අපේ ෆෝන් එක චාර්ජ් කරගන්න අපේ චාර්ජර් එක ප්ලග් කරගන්න අවශ්‍ය වුණොත් යොදාගෙන තියෙන විදුලි පේනු ඒ කියන්නේ ප්ලග් එක සමහර විට එකින් එකට වෙනස්. ඉතින් අපි සිංහලෙන් කියනවා රවුම් ප්ලග් එකක් එහෙමත් නැත්නම් කොටු ප්ලග් එකක් කියලා. ඉතින් මේක අපි හරි විදිහට කියනවා නම් UK style එක එහෙමත් නැත්නම් යුරෝප් ස්ටයිල් එක, ඒ වගේ US style එක, ඒ වගේ ගොඩක් වෙනස්කම් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් ගෙදරකදී කියන්නේ රවුම් ප්ලග් එකක් තියෙන්නේ එහෙමත් නැත්නම් කොටු ප්ලග් එකක් තියෙන්නේ. ඉතින් මේ ඕනම එකකට ප්ලග් කරන්න පුළුවන් විදිහට තමයි මේ මල්ටි ෆන්ක්ෂනල් ට්‍රැවල් ඇඩැප්ටර්ස් හදලා තියෙන්නේ. ඉතින් අපි ලංකාවේ ගෙදරක වගේ නෙමෙයි, ඔයා මේ ගැජට් එක පාවිච්චි කරනවා නම් US වල, UK වල, එහෙමත් නැත්නම් ඕස්ට්‍රේලියා වල ඕනම රටකදී ඔයාගේ චාර්ජර් එක ප්ලග් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාට මේකේ USB out එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ගැජට් එක අතේ තියාගෙන ලෙහලා බලන්න නැතුව කතා කරලා වැඩක් නෑ. ඉතින් අපි බලමු මේක කොච්චර වටිනාකමක් තියෙනවද, ඒ වගේම මේකෙන් ගන්න පුළුවන් වැඩ මොනවද කියන එක. ඉතින් මං දැන් මට හම්බුණ ගිෆ්ට් එක ඕපන් කරලා බලන්න හදන්නේ. මේකේ තියෙන්නේ මල්ටි ෆන්ක්ෂනල් ට්‍රැවල් ඇඩැප්ටර් එකක් කියලා මං ඔයාලට කලින්ම කිව්වා. ඉතින් ඩෙරිව් ලගේ 25 years කියන ලෝගෝ එක අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට මේක ඕපන් කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපිට මල්ටි ෆන්ක්ෂනල් ට්‍රැවලින් ඇඩැප්ටර් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ UK out එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට මේ විදිහේ වටපිටාවක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේකේ සරලවම USB out දෙකක් බලා ගන්න පුළුවන්. USB A port දෙකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ ඉන්ඩිකේට් කරන්න ලයිට් දෙකක් තියෙනවා. හරි, ඉතින් මං ඔයාලට මුලින්ම කිව්වා මේ ගැජට් එක පාවිච්චි කරොත් ඔයා ලංකාවේ වගේම ලෝකේ ඕනෑම තැනකදී ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක එහෙමත් නැත්නම් ඔයාට කරන්ට් අවුට්පුට් එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒකට හේතුව තමයි මේ ගැජට් එක ලෝකේ ඕනම ප්ලග් එකකට ගැලපෙන්න තමයි හදලා තියෙන්නේ. ඉතින් අපිට මේකේ යුරෝප් ස්ටයිල් එක අවශ්‍ය නම්, ඒ කියන්නේ අපි සාමාන්‍ය ලංකාවේ කියනවා රවුන්ඩ් ප්ලග් එකක් තියෙන්නේ කියලා. ඉතින් ඒක අපිට ගන්න අවශ්‍ය නම් ඔයාට තියෙන්නේ මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ මේකේ යුරෝප් ස්ටයිල් එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාට මේක අවශ්‍ය රවුන්ඩ් ප්ලග් එකට ප්ලග් කරන්න පුළුවන්. ඊට පස්සේ හිතමු අපිට මේක UK style එක එහෙමත් නැත්නම් අපි ලංකාවේ කියන විදිහට කොටු ප්ලග් එකට මේ ගැජට් එක ප්ලග් කරන්න අවශ්‍යයි කියලා. ඉතින් අපිට මේ UK කියන ස්ටයිල් එක තෝරගන්න පුළුවන් මෙතනදී. ඉතින් මේ විදිහට ඕපන් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඕපන් කරගෙන ඔයාගේ චාර්ජර් එක එහෙමත් නැත්නම් ඕනම දෙයක් මේකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන UK style එක ඊට පස්සේ අපිට මේක US වලදී වුණත් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ කියන ඔප්ෂන් තුන තමයි ලෝකෙ ගොඩක් පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ ඔයාට මේ UK style එක මේ විදිහට ඇතුළට දාගෙන ඔයාට USA එහෙමත් නැත්නම් ඕස්ට්‍රේලියා වලදී මේ ගැජට් එක මේ විදිහට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඕනම ප්ලග් එකකට ප්ලග් කරන්න පුළුවන් නිසා මේ වගේ ගැජට් එකක් ඔයාගේ අතේ එහෙමත් නැත්නම් ඔයාගේ ගෙදර තියෙනවා නම් ඔයාගේ කාලය නාස්ති කරගන්න නැතුව ඔයාට කිසි ගැටලුවක් නැතුව ඕනම ප්ලග් එකකට මේක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට මේකේ දකින විශේෂත්වය තමයි අපේ චාර්ජර් එක නැතුව අපිට අපේ පවර් බැංක් එකක්, ස්මාර්ට්ෆෝන් එකක්, එහෙමත් නැත්නම් මොනවා හරි USB අවශ්‍යතාවයක් තියෙන ගැජට් එකක්, එහෙමත් නැත්නම් ඩිවයිස් එකක් මේක හරහා චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක කෙලින්ම වෝට් 220 ප්ලග් කරාට පස්සේ ඔයාට මෙතනින් USB out එකක් ගන්න පුළුවන්. ඒ හින්දා ඔයාගේ චාර්ජර් එක නැති වුණත් ඔයාට ඩිවයිස් දෙකක් එකපාර චාර්ජ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මං දැන් හිතනවා ඔයාලට මේ මල්ටි ෆන්ක්ෂනල් ට්‍රැවල් ඇඩැප්ටර් එකක අවශ්‍යතාවය ගැන අවබෝධයක් දැන් ලැබෙන්න ඇති. ඉතින් ඔයාටත් මේ වගේ ගැජට් එකක් මිලදී ගන්න අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් ලංකාවේ ෂොප් එකකට ගිහිල්ලා මල්ටි ෆන්ක්ෂනල් ට්‍රැවල් ඇඩැප්ටර් එකක් කියලා ඉල්ලන්න. එහෙමත් නැත්නම් ඔයාට AliExpress වගේ සයිට් එකකින් ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් එහෙම ඔයාට මේ වගේ ගැජට් එකක් මිලදී ගන්න අවශ්‍යයි නම් මම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් කිහිපයක් දාලා තියන්නම් මේ මල්ටි ෆන්ක්ෂනල් ට්‍රැවල් ඇඩැප්ටර් වලට අදාළව. ඉතින් ඔයාට ඒ වගේන් කැමති එකක් තෝරගෙන ගෙදරටම ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.